සුබ දවසක්. ඉතින් ඔයාලා අදත් මේක තුලනේ ප්‍රීමියර් LK YouTube channel එකකින් කියන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. right. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේක වීඩියෝ එකක් නෙමෙයි. මම මේක playlist එකක්ම කරනවා. ඒ කියන්නේ වීඩියෝ 4-5ක් 10ක විතර යන්නත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ වලදී මම කියලා දෙන්න යන්නේ ඔයාලට කොහොමද අපි වෙබ්සයිට් එකක් මම පෙන්නන sample එකක්. මේ අපේ channel එකේ වෙබ්සයිට් එක මේ වගේ වෙබ්සයිට් එකක් මුලින් ඉඳලා free හදලා publish කරලා ඔයාලට AdSense ගන්න පුළුවන් මට්ටමට හදාගන්න කියලා. ඉතින් මගේ එකට නම් AdSense හම්බෙලා නැහැ. තාම හම්බෙන්න දාලා තියෙන්නේ. බලමු සමහරට හම්බෙයි. හරි ඉතින් අපි යමු වීඩියෝ එකට. මේකේ කියලා දෙන සියලු දේ මම ෆ්‍රී කරන හැටි කියලා දෙන්නේ. සතයක්වත් යන්නේ මේ වෙබ්සයිට් එක මම දැනට හදලා තියෙන මට සත 50ක්වත් ගිහින් නැහැ. ඉතින් subscribe button එක press කරලා set වෙන්න like එකක් දාන්න. ප්‍රශ්නයක් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් comment section එකේ තියෙනවා. හැම නැත්නම් ඔයාලට පුළුවන් අපිත් එක්ක voice වලින් set වෙන්න සහ text වලින් පුළුවන්. පල්ලා description area එකේ මම උඩින්ම link එකක් දාලා තියෙනවා join our discord server කියලා. ඒකෙන් ඔයාලට පුළුවන් අපි discord server එකට join වෙලා අපිත් එක්ක chat කරන්න. හරි එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා open කරගන්න ඔයාගේ web browser එකක් Chrome හරි Firefox හරි මොකක් වුණත් කමන්නේ. මම මේක open කරගන්නවා. හරි. open කරලා ඔයාලට පුළුවන් first time මේකේ Freenom කියලා ගහන්න. ඉතින් අපිට මේ Freenom කියන service එකෙන් විතරයි free domain එකක් අපිට custom domain එකක් ගන්න පුළුවන් දැනට. ඉතින් නම් තව site එකක් තිබිලා තියෙනවා. ඒ site එක මේ වෙනකොට එකෙන් වැඩ කරන්නේ නැහැ. ඉතින් අපිට paid domains ගන්න නම් ඉතින් ඕන තරම් sites තියෙනවා. අපිට ලොකු ගාණක් යනවා ඒකට ඇත්තටම. LK එකක් කුත් 5000ක් දෙනවා අවුරුද්දකට. DLK ගණන් ලොකු ගාණක් නෑ. කොම් එකක් සාමාන්‍යයෙන් ලොකු ගාණක් වෙනවා අවුරුද්දකට. අපි ෆ්‍රී එකක් ගමු මුලින්ම වගේ site එක පස්සේ reach වෙනවා වගේ නම් අපිට පුළුවන් කොම් එකක් වයරක් ගන්න. හරි ඉතින් මම මුලින්ම මේකට type කරන්න ඕනේ address bar එකේ freenom.com කියලා. right. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. හරි. මෙතන තමයි ඔයාගේ domain name එක search කරන point එක. ඉතින් මෙතෙන්ට ඔයාට පුළුවන් ඔයාගේ domain name එක දීලා මේ domain name එක available ද කියලා බලා ගන්න. ඉතින් මෙතනදී අපිට හම්බෙන්නේ TK ML සහ GF GQ CF කියන domains ටික විතරයි free හම්බෙන්නේ. අනිත් ඒවා paid කරලා ගන්න ඕනේ. ඉතින් මෙතනදී පුංචි දෙයක් මතක තියාගන්න. මොකද්ද මේ TK domains ඔයාලා තෝරගන්න එපා. මොකද ඒ domains ගොඩක් තැන් වලින් බෑන්ඩ් වෙලා තියෙන්නේ. ඒකින්ද ඔයාලට hosting කරගන්න බැරි වෙයි සමහරට මේ TK එක ගත්තොත් අනිත් ඒවා එකක්වත් අවුලක් නැහැ. මම ඒවා ටෙස්ට් කරලා බලලා තියෙන්නේ. ඒක තෝරගන්න අපි මෙතන ඔයාලා available ද කියලා බලා ගන්න ඕනේ. ඒකට එකක් ගහගන්න. ඉතින් මම ගොඩක් බැලුවා මට ඕනේවා available නැහැ. ඒකින්ද මම මේ නිකන් නමක් ගහලා ගන්නේ. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ domain එක select වෙලා තියෙනවා පේන්න පුළුවන්. ඔයා මෙතන ඔයාලට ඕන වසම් නාමය domain එකක් ගහන්න GQද GAද එහෙම වුණොත් ඔයාලට මේක select වෙලා මේයි. එහෙම නැතුනොත් ඔයාලට මෙතන select කරගන්න වෙනම් පුළුවන්. ඉතින් මේවා select කරගද්දී ඔයාලට not available කියලා වෙනවා නම් ඒක ගන්න බෑ ඔයාලට. ඔයා වෙන එකකට try කරන්න ඕනේ. මට ඉතින් මේක available ලු දැන් මම මේක check out කරගන්නවා. හරි මෙතනදී අහනවා ඔයාලට කොච්චර period එකකට මේක ඕනි කියලා. ඉතින් මෙතන 12 months තමයි අපිට යන්න පුළුවන් උපරිම ධාරිතාව. ඊට වැඩි යනවා නම් අපිට pay කරන්න සිද්ධ වෙනවා. ඒකින්ද අපි 12 months දීලා continue වෙමු. හරි මෙතනදී ඔයාලට පුංචි වැඩක් කරගන්න තියෙනවා. ඔයා මේ වෙනකොටත් මෙයාලගේ server එකට add වෙලා නැත්නම් ඒ කියන්නේ sign up or register වෙලා නැත්නම් ඔයාලට මෙතන ඔයාගේ Gmail එක දීලා verify කරගන්න පුළුවන්. ඔයාගේ mail එකට එනවා verification mail එකක්. ඒකෙන් ඔයාලට submit කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම දැනට මේ service එකට log වෙලා ඉන්න හින්දා මම social account එකකින් log වෙන විදිහට Google එකකින් log වෙනවා. ඉතින් මේක හදන්න හැටි කියලා දෙන්න ඕනේ නැහැ. website එකක් හදන්න තරම් උනන්දුවක් තියෙන මිනිස්සුෙකුට. ඒකින්ද මේක ඔයාලට හදාගන්න පුළුවන් හි කියලා මම හිතනවා. අපි යමු මේකේ ඉතුරු තැනට. right ඉතින් මේ point එකේදී අපිට review එකක් ගැන check out එකක් දාගන්න තියෙන්නේ. ඉතින් මෙතන ඔයා දෙන්න ඕනේ I have read and agree to the terms
and conditions කියන එකට දීලා complete කරගන්න ඕනේ. හරි. මෙතනදී වාට සමහර විට attention එකක් දෙන්න පුළුවන්. මේ IP එකට මේක register කරවන්න බෑ කියලා. එහෙම වුණොත් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ Bear VPN වගේ free VPN එකක් දාලා මේක කරලා බලන්න නැවත account එකක් හදලා. ඉතින් එහෙමත් හරි ගියේ නැත්නම් අපි කතා කරමු. එන්න අපේ Discord server description area එකේ link එකක් දාලා තියෙනවා. ඔයා ගැටලුව මම ඉස්සෙල්ලා දෙන්නම්. අපිට voice වලින් සහ ඕනම එකකින් chat කරන්න පුළුවන් එකේ. එකකින් දෙන්න අපි ප්‍රශ්න විසඳගමු. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඊළඟට අපිට යන්න තියෙන පියවර තමයි මේ ගත්ත domain name එක අපි කොහොමද මේ free hosting කරන point එකකට set කරගන්න කියලා. ඒ කියන්නේ මේකට record එකක් දාන්න තියෙනවා. ඒ වගේ පොඩි වැඩ ටිකක් කරන්න තියෙනවා. ඉතින් ඒක කරන්න හැටි මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙනවා. මේකෙන්ම කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් මේකෙන් කියලා දුන්නොත් වීඩියෝ ගොඩක් දික් වෙන හින්දා ඉතින් දකුණු අත පැත්තේ ඔයාලට මෙතනින් කාඩ් එකක් වැටේ YouTube කාඩ් එකක් දකුණු අත පැත්තේ උඩින් සුදු පාටට ඒක ප්‍රෙස් කරන්න. එතකොට ඔයාලට මේ වීඩියෝ එකත් බලන්න පුළුවන් වෙනවා. ඒකෙන් මම කියලා දෙනවා අපි කොහොමද මේ රෙජිස්ටර් කරගත්ත domain name එක ඒ free hosting එකට රෙජිස්ටර් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ අපි කරන්න තියෙන දේ තමයි මේ වෙබ්සයිට් එක අප්ලෝඩ් කරගන්න එක. ඉතින් ඒකත් කරන හැටි මම ඊට පස්සේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඒ වීඩියෝ එකේ අන්තිමේට මම link එක දාන්න. දැන් ඔයාලට ඒ link ඕනනම් මේ display එකේ බලා ගන්නත් පුළුවන්. ඉතින් subscribe කරලා set වෙන්න. like button එකත් අමතක නොකර press කරන්න. යාළුවෙකුට අනිවාර්යෙන් වටේ share කරන්න. Discord server එකට set වෙන්න. අපි යනවා. bye. තවත් දවසක set වෙමු.